සියලු දෙනාටම සුබ දවසක් කියලා පිළිගන්නවා මේ චැනල් එකේ අරගෙන තවත් අලුත්ම වීඩියෝ එකකට. ඉතින් ඔන්න ඔයාලට අද අරගෙන ඇවිල්ලා තියෙන්නේ හොඳ ප්ලැට්ෆෝම් සම්බන්ධ වීඩියෝ එකක්. ඉතින් මේකේ අපිට කරන්න තියෙන්නේ ගේම් ප්ලේ කරලා මුදල් earn කරගන්න. ඉතින් පොඩි පළතුරු ගේම් එකක් තමයි මේකේ ප්ලේ කරලා අපිට earn කරගන්න තියෙන්නේ. ඉතින් මං කලිනුත් ඔයාලට මේ වගේම හොඳ වීඩියෝස් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේම මම අරගෙන ඉන්නේ ඔයාලා හැමෝටම හොඳ earning එකක් ලබා ගන්න පුළුවන් හොඳ ප්ලැට්ෆෝම් සම්බන්ධයෙන් වීඩියෝස්. ඉතින් ඔයාලට මගේ කලින් වීඩියෝස් බලන්න පුළුවන් ලේසියෙන්ම. ඒ හරහත් හොඳ earning එකක් ලබා ගන්න පුළුවන් විදි පිළිබඳව ඔයාලට ලේසියෙන්ම දැනගන්න පුළුවන්. ඒ නිසා මේ වීඩියෝස් බලන්න කියලා මතක් කරනවා. ඒ වගේම අපේ Telegram channel එකටත් comment section එකේ තියෙන link එකෙන් ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ හරහත් මම YouTube එකේ පළ කරන්නේ නැති content ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ හරහා අලුත් platform සම්බන්ධයෙන් ඔයාලට තවත් දැනගන්න පුළුවන්. ඉතින් ඔයාලට Telegram channel එකටත් join වෙන්න කියලා ඔන්න මුලින්ම මතක් කරනවා ඔයාලට. ඉතින් වැඩ කතා ඕනේ අපි වීඩියෝ එකට යන්. වීඩියෝ එකට ගිහින් බලමු අද කතා කරන platform එක සම්බන්ධයෙන් කොහොමද කියලා. Even when you feel slow, you can still go. Even when there's no hope, you can still go. I never answer to no, man, I still go. හරි යාළුවනේ. ඉතින් අද අපි කතා කරන්නේ මෙන්න මේ විදිහට පළතුරු ගේම් එකක් ප්ලේ කරලා මුදල් earn කරන්න පුළුවන් විදිය සම්බන්ධයෙන්. ඉතින් මේක ඇප්ලිකේෂන් එකක් ඔයාලට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන මේක වැඩ කරගෙන යන්න. ඉතින් මේ වීඩියෝ එකේදී ඔයාලට සම්පූර්ණ වීඩියෝ එක බලා ගන්න පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ගියොත් අපේ බ්ලොග් එක හරහා. බ්ලොග් එක හරහා ඔයාලට සම්පූර්ණ වීඩියෝ එක ලේසියෙන්ම නරඹන්න පුළුවන්. ඒ නිසා ෆුල් වීඩියෝ එක කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙනවා. ඒ බ්ලොග් එක හරහා ඔයාලට සම්පූර්ණ වීඩියෝ එක නරඹන්න පුළුවන්. ඉතින් YouTube එකේ තියෙන නීති රීති නිසා තමයි මම මේ විදිහට කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන ලින්ක් එක ක්ලික් කරලා අපේ Telegram channel එකට join වෙලා Telegram channel එකෙන් හරි අපේ බ්ලොග් එකෙන් හරි ඩිරෙක්ට් ඔයාලට කෙලින්ම ඔයාලට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. වීඩියෝ එක බලලා ඊට පල්ලෙහින් තියෙන ඇප් ලින්ක් එක ඔයාලට ඇප් එක ඩවුන්ලෝඩ් කරලා මේකේ වැඩ කරගෙන යන්න පුළුවන්. ඉතින් හැමෝටම USDT earn කරන්න පුළුවන් හොඳ විදියක් තමයි ඔන්න අද අරගෙන ආවේ. ඉතින් ඔයාලට මේ විදිහට පොඩි පළතුරු ගේම් එකක්. ඉතින් ඒ කියන්නේ පළතුරු, එක විදිහේ පළතුරු තෝරන ගේම් එකක් තමයි මේක කරන්න තියෙන්නේ. ඉතින් මේ ගේම් එක ප්ලේ කරලා ඔයාලට ලේසියෙන්ම, මේ විදිහට USDT earn කරගන්න පුළුවන්. මේකේ තියෙන ටාස්ක් කම්ප්ලීට් කරලා ලෙවල් අප් කරලා වගේ දේවල් කරලා USDT earn කරගෙන ඔයාලගේ බැංක් එකට මුදල් විත්ඩ්‍රෝ කරගන්න අවස්ථාව තියෙනවා. ඉතින් අපේ Telegram channel එකට આવොත් මේකේ පේමන්ට් ප්‍රූෆ් පවා ඔයාලට ලේසියෙන්ම බලා ගන්න පුළුවන්. ඒ නිසා වීඩියෝ එක ස්කිප් කරන්න එපා. කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන ලින්ක් එක Telegram channel එකට join වෙන්න. Telegram channel එකට join වෙලා ඔයාලට පුළුවන් බ්ලොග් එක හරහා කෙලින්ම අපේ වීඩියෝ එක බලන්න. ඉතින් වීඩියෝ එක බලලා සම්පූර්ණයෙන්ම මේක වැඩ කරන යන විදිය ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ නිසා වීඩියෝ එක ස්කිප් කරන්න එපා. අනිවාර්යෙන් බලන්න. ඉතින් හැමෝටම පුළුවන් earning එකක් ලබා ගන්න. ඒ නිසා තමයි මේ වීඩියෝ එක මම මේ විදිහට අරගෙන ආවේ. මම මේ වගේ ප්ලැට්ෆෝම් සම්බන්ධ වීඩියෝස් ඔයාලට දිගටම අරගෙන එනවා. ඒ නිසා කැමති කට්ටිය අනිවාර්යයෙන්ම වැඩ කරගෙන යන්න ගොඩක් හොඳ ප්ලැට්ෆෝම් එකක් තමයි අදත් අරගෙන ආවේ. ඉතින් මං හෙටත් ඔයාලට අලුත් වීඩියෝ එකක් අරගෙන එනවා. ඒ නිසා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඉතින් Telegram channel එකටත් අනිවාර්යයෙන්ම සම්බන්ධ වෙලා ඉන්න කියලා මතක් කරනවා. කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා ඔයාලට සම්පූර්ණ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක නවත්තන්නම්. ආයෙත් මේ වගේ අලුත් ප්ලැට්ෆෝම් එක සම්බන්ධ වීඩියෝ එකකින් හම්බෙමු. ඉතින් හැමෝටම සුබ දවසක්. ජය වේවා. Change, rearrange all the bad to okay. Take the worst thoughts saying, turn them to a game.